පළතුරු ගම්මානයට දවස් තුනක්ම එක දිගට වැස්ස. පළතුරු යාළුවෝ ගෙවල් ඇතුළටම වෙලා ඉන්නවා. ඒත් එක කොමඩු බබෙක්ට නම් ගෙදරට වෙලා ඉඳලා හරිම කේන්තියි. ආයෙත් වැස්සද? දවස් තුනක්ම වැස්ස. මට එපා වෙලා. වැස්සත් හොඳයිනේ පොඩ්ඩෝ. මට සෙල්ලම් කරන්නත් බෑ. වැස්ස නවත්තන්න පුළුවන් නම් හොඳයි. ඉතින් මේ අතරේ අහසින් මොකක්දෝ අමුතු උපකරණයක් කොමඩු බබා ළඟට ආවා. Off! වැස්ස නතර වුණා නේ. මේක මැජික් එකක්ද? කොමඩු බබා ඕෆ් කරලා තියෙන්නේ වැස්ස. රස්නේ වැඩියි වගේ. වතුර අඩු වෙනවා. ගස් ටික වියලෙනවා. මේ හැමදේම මං නිසා කියලා හිතන කොමඩු බබා වැසි පාලන යන්ත්‍රය සොයන් ස්විච් එක ඔන් කරනවා. මේ හැමදේම මං නිසා අක්කා. ප්ලීස් වහින්න. යේ! සමහර දේවල් වල අගය තේරෙන්නේ අපිට ඒ දේ නැති වුණාමයි. මං දැන් තේරුම් ගත්තා හා. සමහර දේවල් අපිට එපා වගේ හිතුණත් ඒ දේවල් ඇත්තටම වැදගත් දේවල්. බයි බයි යාළුවනේ..